ස්ටාර් කිචන් LK. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ පයිනැපල් පුඩින් එකක්. මේක හරිම රස පුඩින් එකක්. ඒ නිසා මම හිතුවා ඔයාලටත් මේ පුඩින් එක හදාගන්න හැටි කියලා දෙන්න ඕනි කියලා. මේක මගේත් ෆේවරිට්ම පුඩින් එකක්. එහෙනම් අපි බලමු මේ පුඩින් එක හදාගන්න හැටි. මේ වීඩියෝ එක බලන අතරෙම මගේ YouTube channel එකත් subscribe කරලා මට සහයෝගයක් ලබා දෙන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මෙතන මම කුඩා අන්නාසි ගෙඩියක් සිහින්ව කපාගෙන අරන් තියෙනවා. අන්නාසි කෝප්පයක් වගේ ප්‍රමාණයක් තියෙනවා. අන්නාසි ගෙඩිය කපනකොට අර කළු පාට අපි ඇස් කියලා කියන්නේ. අන්න ඒවත් ඉවත් කරගන්න. ඒ වගේම අන්නාසි ගෙඩිය අර හයිය මැද කොටසත් ගන්න එපා. ඊට අමතරව ජෙලටින් මේස හැඳි 2යි. අන්නාසි ටික ස්ටූ කර ගැනීමට සීනි තේ හැඳි 1/2යි. කුඩා මිල්ක් මේඩ් ටින් 1යි ග්‍රෑම් 390. වතුර මිල්ක් මේඩ් ටින් එකෙන් ටින් 1යි කාලා. මේ ටික තමයි මූලික වශයෙන්ම පුඩින් එක හදන්න අවශ්‍ය වන්නේ. ඒ වගේම මෙතන කජු ස්වල්පයක් සහ ප්ලම් ස්වල්පයක්, වැනිලා සහ ෆුඩ් කලරින් අරන් තියෙනවා. මේ ටික පුඩින් එක හදන්න අත්‍යවශ්‍යම නැහැ. ඔයාලට තියෙනවා නම් විතරක් ගන්න. ඔයාලා ග්‍රෑම් 510 ලොකු මිල්ක් මේඩ් ටින් එකකින් හදනවා නම් ඒකට අවශ්‍ය ප්‍රමාණවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙන්නේ. මුලින්ම අන්නාසි ටික ස්ටූ කරගන්න ඕන. අන්නාසි ටිකට සීනි තේ හැඳි 1/2ක් පමණ දාලා ස්ටූ කරගන්න. මිල්ක් මේඩ් වලත් පැණි රස තියෙන නිසා සීනි ගොඩක් දාගන්න එපා. අන්නාසි ටික සාමාන්‍ය ගින්දරේ ස්ටූ කරගන්න. උයන්න අලුතෙන් ඉගෙන ගන්න කෙනෙක් නම් ගින්දර අඩු කරගෙන ස්ටූ කරගත්තට කමක් නැහැ. අන්නාසි ස්ටූ කරනකොට ඇලුමිනියම් සාස්පාන් හැඳි පාවිච්චි කරන්න එපා. මේ වගේ නන් ස්ටික් පෑන් එකක් හරි මැටි ඇතිලියක් හරි ගන්න. දැන් මේ අන්නාසි ටික ස්ටූ වීගෙන එනකොට හොඳ සුවඳක් එනවා. දැන් මේ විනාඩි 6කට පස්සේ අන්නාසි ටික ස්ටූ වෙලා තියෙන්නේ. මේ පේනවා නේද මැලවිලා වගේ තියෙනවා. අන්නාසි ටික අමු ගතියට තිබුණොත් පුඩින් එක සෙට් වෙන්නේ නැහැ. දැන් ලිප ඔෆ් කරගෙන අන්නාසි ටික හොඳට නිවෙන්න තියන්න. දැන් කිරි එක හදාගමු. මම මිල්ක් මේඩ් ටින් එක සාස්පානකට දාගත්තා. මිල්ක් මේඩ් ටින් එකෙන් ටින් 1යි කාලක් මේකට වතුර දාගන්න ඕන. මේ පළවෙනි වතුර ටින් එක ටින් එකේ ඉතුරු වෙලා තියෙන මිල්ක් මේඩ් ටිකත් මේ විදිහට හොඳට කලවම් කරලා එකතු කරගන්න. මේ ඉතිරි වතුර ටින් කාලා ගොඩාක් වතුර දාගෙන මේක වැඩිපුර දියාරු කරගන්න එපා. වතුර ටික දාගෙන හොඳින් කලවම් කරගන්න. මිල්ක් මේඩ් ටික හොඳින් දිය වෙනකන් කලවම් කරගන්න. දැන් හොඳට මිල්ක් මේඩ් ටික දිය වෙලා තියෙන්නේ. දැන් මේ කිරි එක රත් කරගමු. මේක නටන්න අවශ්‍ය නැහැ. විනාඩි 4ක් විතර රත් කරගත්තාම ඇති. දැන් මේ කිරි එක විනාඩි 4ක් විතර රත් වෙලා තියෙන්නේ. අපි දැන් ලිප ඔෆ් කරගමු. දැන් මේ රස්නේ කිරි එකෙන් ජෙලටින් ටික දිය කරගන්න. කිරි මේස හැඳි කීපයක් දාලා මේ විදිහට දිය කරගන්න. මේ විදිහට කැට හිටින් නැති වෙන්න ජෙලටින් ටික හොඳට දිය කරගන්න. දැන් දිය කරගත්ත ජෙලටින් ටික ටික කිරි එකට එකතු කරගනිමින් කලවම් කරගන්න. මේ විදිහට වරින් වර කලවම් කරමින් එකතු කරගන්න. ජෙලටින් ටික හොඳට කිරි එකත් එක්ක කලවම් වෙන්න ඕනේ. මේකෙන් තමයි අපේ පුඩින් එක සෙට් වෙන්නේ.
ජෙල්ටින් ටික ඔක්කොම දිය කරගත්තට පස්සේ කිරි එක හොඳට නිවෙන්න තියන්න. මේ තියෙන්නේ කලින් ස්ටූ කරගත්ත අන්නාසි ටික. මේ අන්නාසි ටික හොඳට නිවිලා තියෙන්නේ දැන්. දැන් මේ කලින් රත් කරගත්ත කිරි ටිකත් හොඳට නිවිලා තියෙන්නේ. තියෙනවා නම් කිරි එකට වැන්ලා තේ හැන්දකුත් කලවම් කරගන්න. දැන් අපි පුඩින් බෝල් එකට මේ ටික දාගමු. මුලින්ම කිරි ටික දාගන්න. ඊට පස්සේ අන්නාසි ටික එකතු කරගන්න. අන්නාසි වල හැදිලා තියෙන සිරප් එකත් මේකටම මික්ස් කරගන්න. ඒකෙන් පුඩින් එකට හොඳ ෆ්ලේවර් එකක් එනවා. අන්නාසි ටික හොඳට නිවිලා තියෙන්න ඕනේ. නැත්තම් කිරි එක කැටි ගහනවා. අන්නාසි ටික එකතු කරගෙන මේ විදිහට කලවම් කරගන්න. දැන් ප්ලම්ස් ටිකක් තියෙනවා නම් දාගන්න. ප්ලම්ස් දාගෙන යන්තම් කලවම් කරගන්න. ප්ලම්ස් කජු එකතු කරේ නැහැ කියලා මේ පුඩින් එකේ රසය අඩුවක් වෙන්නේ නැහැ. මිල්ක් මේඩුයි අන්නාසි එකතු වුනහම මේ පුඩින් එක හරිම රසයි. පුඩින් එක සුදු පාට නිසා මම පින්ක් කලර් ෆුඩ් කලරින් එකතු කරගන්නවා. ඔයාලටත් කලරින් තියෙනවා නම් ලස්සන කලර් එකක් දාගන්න. ඒකෙන් ලස්සන පෙනුමක් එනවා පුඩින් එකට. මේ වගේ පොඩි ප්‍රමාණයක් දාගත්තාම ඇති. දැන් තියෙනවා නම් මේ වගේ උඩින් කජු ටිකක් ඉහගන්න. කජු දාලා කලවම් කරගන්න එපා. එතකොට කජු ටික යටට බහිනවා. මේ විදිහට උඩින් දාගන්න. දැන් පුඩින් එක හදලා ඉවරයි. මේක පැය 4-5ක් පමණ වෙලාවක් ෆ්‍රිජ් එකේ තියලා සෙට් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මේ විදිහට සෙට් කරගත්ත පයිනැපල් පුඩින් එක. මේක හොඳට සෙට් වෙලා තියෙන්නේ. මේ පේනව නේද? අපි සර්ව් කරගෙන බලමු. හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඔයාලත් මම කියපු ප්‍රමාණවල් හරියටම ගත්තොත් මේ විදිහටම පුඩින් එක හොඳට සෙට් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේ පයිනැපල් පුඩින් එක හදලා බලන්න. මේක හරීම රස පුඩින් එකක්. රස බලලා මට කමෙන්ට් එකක් ලයික් එකක් දාන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් යාළුවොත් එක්කත් share කරන්න. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් එනකම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.